ආයුබෝවන් ඔයාලා හැමදෙනාටම හැපිනෙස්ට් YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලගේ නිවසට අරන් ආවේ අපිට ඉතා ඉක්මනින් පහසෙන් බබාලට හදලා දෙන්න පුළුවන් ආහාරයක් අරන් ෆ්‍රෙන්ච් ටෝස්ට්. බබාලා එක්ක එළියට යද්දී නර්සරි සහ පාසල් යන බබාලගේ කෑම පෙට්ටි වලට ඒ වගේම බබාලට උදේ ආහාරයට මේ ෆ්‍රෙන්ච් ටෝස්ට් එක දෙන්න පුළුවන්. අපි දැන් බලමු මේ ෆ්‍රෙන්ච් ටෝස්ට් හදාගන්නේ කොහොමද කියලා. මම අරන් තියෙනවා බබාලට දෙන්න තියෙන ප්‍රෝටීන් මිල්ක් බ්‍රෙඩ් එක. ඔයාලට හෝල් වීට් පාන් සාමාන්‍ය පාන් උනත් මේකට ගන්න පුළුවන්. ඊට අමතරව ෆ්‍රෙෂ් මිල්ක් මං අරන් තියෙනවා. අවුරුද්දට අඩු බබාලට ෆෝමියුලා සහ පොල් කිරි භාවිතා කරන්න පුළුවන්. බිත්තරයක් මං අරන් තියෙනවා. රටින්දි සිරප් සහ කබලේ බෙදගත්ත තලයට ස්වල්පයක් මම අරගෙන තියෙනවා. මුලින්ම මම බිත්තරේ බෝල් එකකට දාලා බිත්තරේ හොඳට ගසා ගන්නවා. බිත්තරේ හොඳට ගසා ගත්තට පස්සේ මම දැන් මේකට එකතු කරගන්නවා රටින්දි සිරප් ටික එකතු කරලා. ඊට පස්සේ මම එකතු කරනවා තල ඇට ටික සහ ෆ්‍රෙෂ් මිල්ක්. ෆ්‍රෙෂ් මිල්ක් දෙන්න පුළුවන් අපිට අවුරුද්දට වැඩි බබාලට. ඉතින් මම කලින් කිව්වා වගේ අවුරුද්දට අඩු බබාලට ඔයාලා ෆෝමියුලා දෙනවා නම් ෆෝමියුලා හරි පොල් කිරි ටිකක් හරි එකතු කරගන්න. එකතු කරලා මේ විදිහට හොඳට මිශ්‍රණය ගසා ගන්න. ඊට පස්සේ මම පෑන් එකක් ලිපේ තියෙනවා. පෑන් එක ලිපේ තියලා මම බටර් එකතු කරගන්නවා. බටර් ටික දිය වෙනකන් මම අපි හදාගත්ත මිශ්‍රණයට පාන් පෙත්ත බැගින් දාලා හොඳින් දෙපැත්ත පොඟව ගන්නවා. ඊට පස්සේ මෙහෙම පොඟව ගත්තට පස්සේ මම මේක පෑන් එකට දාලා හොඳට බෙද ගන්නවා. ටිකක් අඩු ගින්දරේ බෙද ගන්න. මේ විදිහට දෙපැත්තම රන්වන් පාට වෙනකන් බෙද ගන්න. මම මේ මිශ්‍රණයෙන් පාන් පෙති 4ක් හදාගත්තා. මේ විදිහට මම අනිත් පාන් ටිකත් බෙද ගන්නවා. ඉතින් මේ තියෙන්නේ මම හදාගත්ත ෆ්‍රෙන්ච් ටෝස්ට් ටික. ඉතින් ගොඩක් වෙලා යන්නේ නැහැ. ඊට ඉක්මනට හදලා දෙන්න පුළුවන් ආහාරය. බබාලට අතින් අල්ලන් කන්න ගොඩක් ලේසි. මේක බබාලට ඔයාලට උදේ ආහාරයකට නර්සරි සහ පාසල් යද්දි හදලා දෙන්න පුළුවන්. ඒ වගේම බබාව එළියට එක්කගෙන යද්දිත් අරගෙන යන්න පුළුවන්. ගොඩක් රසවත් මේ ෆ්‍රෙන්ච් ටෝස්ට් එක. ඉතින් බබාලට හදලා දීලා බලන්න. මගේ වීඩියෝ එකට ලයික් එකක් දාන්න අමතක කරන්නත් එපා. ආය අලුත් වීඩියෝ එකකින් හම් වෙනතුරු ඔයාලා හැමෝටම සුබ දවසක්. මගේ channel එක subscribe කරලා bell button එක press කරන්න අමතක කරන්නත් එපා.